ශාසන භාරධාරී නායකත්වයන් දරපු මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ පටන් පැවතෙන ආර්ය මහා සංඝ රත්නය උන්වහන්සේලා දරාගෙන මේ අරහත් ධජය සුණාපරන්තයට යන්න හදන කොටත් මරයි කපයි කොටයි කියන කොටත් නෑ ඉවසන්නම් කියලා හිත හදාගත්ත පරම්පරාවේ ආර්ය මහා සංඝ රත්නය පින්නතුනි කවදාවත් කම්පා වෙන්නේ නෑ, කවදාවත් සැලෙන්නේ නෑ. අකම්පිතව මිනිස්සුන්ට ජීවත් වෙන්න බණ කියන්න තරමට මේ කටහුරු කරගත්තේ අකම්පිතව ඉඳලමයි. ඒ නිසා අදටත් මෙනෙහි කරන දෙයක් තමයි මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති. පුරුදු වෙන්න අවුරුද්දේ පළවෙනි පෝය දවසේ අධිෂ්ඨාන කරගන්න අකම්පිත ජීවිතයක් ගත කරන්න. මං ආයෙත් දේශනා කරනවා, අනෙකගේ අසත්පුරුෂකමට, අනෙකගේ නොහික්මුණුකමට, මේ අනෙකගේ විනයක් නැතිකමට, අනෙකගේ නොමිනිස්කමට අපි විනයක් නැති වෙන්න නරකයි. අපි නොමිනිස්කම් ඇති කරගන්න නරකයි. අපි නොහික්මුණු ඇත්තෝ වෙන්න නරකයි. අපි ගාව තුල තියෙන්න ඕන සත්පුරුෂකම විතරයි. සීල සම්පන්න භාවය විතරයි. අනෙකා තුල වෛරය ඇති අපි ගාව මොකක්ද තියෙන්න ඕන? මෛත්‍රිය. අනෙකා තුල අකාරුණික භාවය ඇති අපි ගාව මොකද්ද තියෙන්න ඕන? කාරුණික භාවය. ඒ නිසා මේ තරුණ මහත්තුරුන්ට, අම්මලාට, තාත්තලාට මේ මහා සෑ රදුන්ගේ ආනුභාවයෙන් වෛර නැත්තෝ වේවා, මහා කරුණාවන්ත සිත් ඇත්තෝ වේවා. සියලු දෙනාටම මෛත්‍රී කරන්, සියලු දෙනාටම අවමන් නොකරන්, නිදුක් නිරෝගී භාවයේ පතන්, උදේට හවසට මෛත්‍රිය වඩන්, පින් සිත් පහළ වේවා. මේ තරුණ සිත්වලට තුරුණු සිත මගින් බෙදා දෙන මේ අමාදහම් ගඟුල තුලින් ඒ ගිනි ගන්න සිත් නිමෙන්න නිමන්න ශක්තිය මහ සෑ රදුන්ගේ ආනුභාවයෙන් ලැබේවා. සාදු කියලා කරන්න. සාදු.